සුබ දවසක් වේවා ඔයාලා හැමෝටම. අද අපි කතා කරන්න යන්නේ ඔයාගේ YouTube account එක. ඒ කියන්නේ normal YouTube account එක brand account එකක් විදිහට convert කරන්න කොහොමද කියලා. ඉතින් මොකද්ද මේ brand account එක? brand account එකක් හදුවම තියෙන වාසි මොනවද? ඉතින් ඔයාට වාසි කිහිපයක් කිව්වොත් මෙතනදී multi manager service එක. ඒ කියන්නේ ඔයාගේ channel එකට කිහිප දෙනෙක් අතර manage කරන්න දෙන්න පුළුවන්. ඒ වගේම ඔයාගේ personal Gmail account එක. ඒ Gmail account එකෙන් වෙනම වෙන් කරලා තියාගන්න පුළුවන්. ඔයාට ඕනේ නම් ඔයාගේ channel එක වෙන කෙනෙක්ට දෙන්න උනත් පුළුවන්. ඒ වගේම YouTube analyze එක සාමාන්‍ය කෙනෙකුට වඩා advanced විදිහට ඔයාට ටිකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ වගේ වාසි කිහිපයක්ම තියෙනවා. ඉතින් අපි බලමු කොහොමද ඔයාගේ account එක brand account එකක් කරගන්නේ කියලා. ඉතින් අපේ channel එක තාම subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඉතින් මේකට ඔයා මුලින්ම ඔයාගේ browser එක open කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාගේ YouTube channel එකට යන්න ඕනේ. ඉතින් channel එකට ගියාම ඔයාට බලා ගන්න පුළුවන්. මෙතන icon එක උඩ click කරලා මෙතන settings වලට යන්න ඕනේ. settings වලට ගිහිල්ලා මෙතනදී අපි මුලින්ම අලුත් channel එකක් හදා ගන්න ඕනේ. මෙතනදී වෙන්නේ අපි තියෙන channel එකට අමතරව වෙනත් channel එකක් හදලා ඒ channel එක brand account එකක් බවට පත් කරන එක. ඉතින් මෙතන create new channel කියන එක click කරන්න පුළුවන්. ඉතින් මෙතනදී ඔයාගේ තියෙන channel එකේ නම හරියටම ඒ විදිහටම type කරන්න ඕනේ. ඊට පස්සේ මෙතන tick එක දාලා create කියන එක දෙන්න. ඉතින් මේ විදිහට ඔයාලට පේනවා අලුතෙන් හැදිච්ච channel එක. ඊට පස්සේ මෙතනදී යනවා ඔයාගේ YouTube studio එකට. ඉතින් studio එකේ settings වලට ගියාම permission tab එක මේ විදිහට තමයි ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් අපි ආයෙත් යමු අපේ channel එකට. ඉතින් මෙතන ඔයාගේ profile picture එක click කරලා මෙතන switch account වලට ගියාම දැන් ඔයාලට බලන්න පුළුවන් ඔයාගේ කලින් channel එකයි දැන් අලුතෙන් හදාගත්ත channel එක. ඉතින් මෙතනදී පරණ channel එකේ subscribers ලා 50ක් ඉන්නවා. දැන් එකේ නෑ. ඉතින් අපිට කරන්න තියෙන්නේ මේ channel එක මේකට move කරන්න. ඉතින් මම මේ කලින් channel එක select කරගන්නවා. ඒකේ settings වලට යන්න ඕනේ. ඉතින් මෙතන advanced settings වලට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් move channel to brand account. ඉතින් මේ click කරන්න. ඉතින් මෙතනදී ඔයාගේ Gmail එකට අදාළ password එක apply කරන්න ඕනේ. ඉතින් මෙතනදී ඔයා two factor authentication එක on කරලා නම් තියෙන්නේ. ඔයාගේ phone එකට කෝඩ් එකක් එනවා. ඒ කියන්නේ අංකයක් එනවා. ඒක confirm කරන්න ඕනේ. ඉතින් අපේ පළවෙනිම වීඩියෝ එකේදී අපි කතා කළා කොහොමද two step verification on කරගන්නේ කියලා. ඉතින් මේ විදිහට ලොග් වුණාට පස්සේ ඔයාලට බලන්න පුළුවන් transfer channel කියන tab එකට අපි ආවා. ඊට පස්සේ මෙතනදී අපිට කරන්න තියෙන්නේ මෙතන පේනවා අපි හදාගත්ත අනෙක් channel එක. ඉතින් මෙතනදී කරන්න තියෙන්නේ අපි හදාගත්ත අපේ කලින් තිබිච්ච channel එක. ඒ කියන්නේ subscribers ලා 50 හිටපු channel එක අපි දැන් හදාගත්ත අලුත් channel එක replace කරන්න ඕනේ. ඉතින් මම මේ විදිහට මෙතන replace select කරනවා. ඉතින් මෙතනදී අහනවා අපේ කලින් channel එක delete කරනවද කියලා. ඒ කියන්නේ දැනට පාවිච්චි කරන account එක delete වෙලා අලුත් channel එක replace වෙන එක තමයි මෙතනදී වෙන්නේ. ඉතින් මෙතනදී එයාලා විස්තර ටික බලා ගන්න පුළුවන්. මේ දැන් හදපු channel එක. ඒ කියන්නේ මේ no subscribers no videos කියන මේ channel එකේ තියෙන data ටික තමයි delete වෙන්නේ. ඒ ටික වෙනුවට දැන් අපි
අපි කලින් හදලා තිබිච්ච channel එකේ data ටික තමයි මේක transfer වෙන්නේ. ඉතින් මෙතන I understand කියන එක ටික් කරලා මෙතන delete channel කියන එක දෙනවා. ඉතින් මෙතනදී අහනවා are you sure you want to move and update your channel. ඉතින් මෙතනදී එයාලා විස්තරයක් දෙනවා. Your channel name and icon will be updated across YouTube. අපේ channel එක දාලා URL එක change වෙන්නේ නැහැ. අපි කාගේ හරි comment වලට අදාළව reply කරලා තියෙනවා නම් ඒව delete වෙනවා. ඉතින් මේ විදිහට දීලා මෙතන move channel කියන එක දෙනවා. මෙතනදී විනාඩි 10ක් යනවා කියලා දෙනවා. ඉතින් අපේ channel එක brand account එකක් වුණාද කියලා බලාගත්ත හැකි. මෙතන අපි කලින් YouTube studio එකට ගියාම permissions තිබුණ විදිය තමයි මේ. ඉතින් brand account එකක් වුණාද කියලා අපිට හරියට බලාගත්ත හැකි. අයිකාරක අපේ YouTube studio එකට ගියාම මේ විදිහට අලුතෙන් හදාගත්ත channel එකට move වෙනවා. ඊට පස්සේ මෙතන අපේ YouTube studio එකට ගියාම බලාගත්ත හැකි අපේ settings හරියද කියලා. ඉතින් මෙතෙන් පේන අපේ welcome screen එක අපේ කලින් content එක ඒ විදිහටම තියෙනවා. ඉතින් මෙතන setting වලට ගිහිල්ලා permissions වලට ගියාම ඔයාලට පේනවා කලින් තිබිච්ච settings නෙමෙයි තියෙන්නේ. කලින් තිබ්බ settings මෙතන බලාගත්තා මෙන්න මේ විදිහට තිබුණේ. ඉතින් දැන් settings මෙතන තියෙනවා. මෙතන ගත්තාම මෙතන අපිට manage permissions යටතේ මෙතන තව කෙනෙක්ට role එකක් දෙන්න පුළුවන්. ඒ කියන්නේ වෙනත් කෙනෙක්ට invite කරලා මෙතන අපේ channel එක manage කරන්න හරි එහෙම නැත්නම් ඔයාලට ඕන channel එක වෙන කෙනෙක්ට පවරන්න. ඒ වගේ දෙයකට මේක ප්‍රයෝජනවත් වෙනවා. මෙතනදි වෙන්නේ අපේ original account එක වෙනුවට වෙනත් account එකකට ඕන කියන position එක දුන්නාට පස්සේ සතියක් හෝ දෙකක් ඇතුළත අලුතින් ඕන කෙනෙක්ට ඔයාගේ channel එක දීලා ඔයාගේ original mail එක අයින් කරන්න පුළුවන්. ඉතින් මෙතන manage permissions වලට ගියාට පස්සේ ඔයාලට roles set කරන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලට මෙතන තව user කෙනෙක් add කරන්න පුළුවන්. මෙතනදී ඒ අදාළ කෙනාගේ email address එක add කරලා මෙතන role එක select කරන්න ඕනේ. ඉතින් මේ එක එක role එකට අදාළ එක permissions වෙනස් වෙනවා. ඉතින් මෙතනදී ඒ අදාළ කෙනාගේ mail එක add කළාට පස්සේ ඒ කෙනාට invitation එකක් යනවා. ඉතින් මේ invitation එක confirm කළාට පස්සේ තමයි මෙතනදී එයාට අදාළ role එක add වෙන්නේ. In a hard place. Do I work hard or live at my pace? You're only young one. ඉතින් මේ විදිහට ඔයාගේ normal YouTube account එක brand account එකක් විදිහට convert කරගන්න පුළුවන්. ඉතින් ඔයාගේ channel එකට ගිහිල්ලා බලුවොත් ඔයාලට කලින් තිබිච්ච විදිහටම කිසිම වෙනසක් නැතුව බලා ගන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් මේ කියපු steps පාවිච්චි කරලා ඔයාගේ YouTube account එකත් brand account එකක් විදිහට convert කරගත්ත හැකි. ඉතින් තවත් මේ වගේ වැදගත් වීඩියෝ එකකින් නැවත අපි හම්බ වෙමු.